आयुवान उबेक्वाने स्वाति निरुपाहिनी सेवे मध्यान प्रवृत्ति विकाशीय समकें प्रथमें प्रवृत्ति सिरस्थल क्रिकेट वसंते आरंभ में एलपीएल विकास नायतीय स्वाधीन रूपवाहिनी माध्य चालेट कोरोना मरण लयस्तुवट ईएत हतरक एक्वेदी गेवीगे पै विसि हतरट रोगिन हारसिय तिस नवयाक हेतत अनिद्दात किसिदु मगे दुम्रियक दहवने नवे निरोधायन नीति आयतन रकिनवाद नैद्य सोया बलन्नत विशेष मेहेयुम तरुण व्यवसायिकयन्गे क्यूशोप व्यापृतिय अगमति आरंभाई सौख्यट मूल तनमदी दरुवन्गे अध्यापनयत रकगनिमिन पासल यल विवृत करनवा हमति जीएलकेआई केवी यन सैम तप्पर दा हतकटम वराक यूरोपियन कोरोना मरणया देन पुआस तविस्तर श्रीलंकावट जलित क्रिकेट वसंत उदाक्रमीन लंका प्रीमियर लीग क्रिकेट तरंगावलिय लबन विसिहायवनदा हम्बंतुरदे आरंभ वनवा मेवर तरंगावलिये निल विकास नायतिय हिमवी तिबेन्ने स्वाधीन रूपवाहिनी माध्य चालेटाई इट अदाल किवसुमटत संतबीम स्वाधीन रूपवाहिनी प्रधान कार्यालय परिसरेदी अद सिदु किरुणा लंका प्रीमियर लीग तरंगावली संधा कंडायम पहाक क्रीडा करनातर कलंबो किंग्स गोल ग्लैडिएटर्स कैंडी टस्कर जेफना स्टैलियंस सह दंबुल वाइकिंग्स मेम कंडायम पहाई मेवर तरंगावली संधा एंड्रू रसल साहिद अफ्रीडी रवि बुफारा फफ डुप्लेसिस मनिवेंद्र बिस्ला कोलिंग इंग्रम मोहम्मद अमीर शोएब मलिक वहाब रियास एतुलु जात्यंतर क्रीडकीन रसक एक्वीमट नियमितई तरंगावलियट अदाल विकास नायतीय संधा वू गिविसुम अत्सन तेबीम स्वाधीन रूपवाहिनी कार्यालय परिसरेदी सिदु केरुणा मेहदी गिविसुम वलट अत्सन तेबुने स्वाधीन रूपवाहिनी माध्यजालीय सभापति सुदत् रोहन विधायक अध्यक्ष हसंत हेट्टियाराच्चि यन महत्वरुन मेन्म एलपीएल तरंगावलिये देशीय नियोजित आयतन लेस कटयुतु करन मीडिया फैक्ट्री आयतने अध्यक्ष कपिल विधानगमगे सह अध्यक्ष मेनक लियनगे यन महत्वरुनगे प्रधानत्वयेन स्वाधीन रूपानी माध्यजाले हेम विटक यहापत् हरवत् निर्माणशीली अलूत् नैउंदे इद्रिपत् करपु आयतन एत्रम मास गन्नावकट पस्से स्वाधीन रूपानी माध्यजाले मुल्वेला एलपीएल क्रिकेट वसंते आरंभ कला स्वाधीन रूपानी माध्यजाले विधियट वसंतम टीवी नालिका उत्सवे मेक विकासने वेना मुल रटम आवरणे वेन परिधि ए विदरक नेमेई लक्खंड ए वगेम वसंतम एफएम कीन नालिका वलत अपि मेके विस्तर वरिन वर प्रकाश करनवा ए निसा स्वाधीन रूपानी माध्यजाले समग एक्रस वेला इन सियलुम लांकिक रसिक सहृदयंट अपि आराधना करनवा स्वाधीन रूपानी माध्यजाले वसंतम टीवी ओस्से एलपीएल क्रिकेट वसंते समग एक वेन्न कियला रट यम किसी कोविड तत्व निशा अवधान तत्वी अब लघु प्रयत्न धरला मे एलपीएल 2020 तरंगावली आरंभ क्रीम सन्दा हट संबंध हेकून एतरम ईटी एन नालिका नील विकास नईति कथकिन जाति वकीम ए हेम अरुणक जागेन अद अभी तेक् गिवसम गतऊना तरंगावली सजीव विकासन क्रीम सन्दा अति अभी मे अवस्थावकर स्वाधीन रूपहानी आतनेट शक्ति धैर्य प्रार्थना करन्न मे तरगावली विकासन कटयुतु इताम सार्थक प्रेक्षावत गिनेन्न हकियाल बेवाकेल ईए दिने तुल मेरठिन कोरोना आसादित्यान 439 दिनकु हंदुना केनुडा मे अतर कोविड मरण 4क वार्ता वु बबाय कोविड 19 पेतरीम वलक्वीमे जातिक क्रियान्वित मध्यस्थानीय संधान कले හඳුනාගත් ආසාදිතයන් 439 දින අතරට විදේශීය මුහුදු ආරක්ෂකයෙකු හා ඉන්දියාවේ සිට මෙරටට පැමිණි පුද්ගලයෙකුද ඇතුළත් ඊයේ වාර්තා වූ ආසාදිතයන් අතරින් වැඩිම පිරිස හමු වී ඇත්තේ කොළඹ දිස්ත්‍රික්කයෙන් එම සංඛ්‍යාව 305ක්
ගම්පහ දිස්ත්‍රික්කයෙන් ආසාදිතයන් 58 දෙනෙකුද හඳුනා ගැනුණා. ඒ අනුව මිනුවන්ගොඩ ඇඟලුම් කම්හල් හා පෑලියකොඩ මත්සේ වෙළඳ සැල් කොරෝනා පොකුර 15324 දක්වා ඉහළ ගියා. එම පිරිසෙන් 9478 දෙනෙකු මේවන විට පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් ඇති බවයි සෞඛ්‍යංශ පවසන්නේ. ඒ අනුව මේ දක්වා මෙරටින් වාර්තා වී ඇති සමස්ත කොරෝනා ආසාදිතයන් සංඛ්‍යාව 18839ක්. ඉන් 5867 දෙනෙකු රෝහල් ගතව ප්‍රතිකාර ලැබමින් සිටිනවා. වෛද්‍ය විමර්ශන යටතේ පසුබිම සංඛ්‍යාව 580ක්. ආසාදිතයන් 12903 දෙනෙකු මේ දක්වා පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් ඇති බවයි සෞඛ්‍ය අමාත්‍යාංශය සඳහන් කළේ. ඊයේ දිනේදී මෙරටින් තවත් කොරෝනා මරණ 4ක් වාර්තා වුණා. ඒ අනුව සමස්ත මරණ සංඛ්‍යාව 73 දක්වා ඉහළ ගියා. මියගිය සිවුදනා අතරින් එක් අයෙකු කොළඹ 10 ප්‍රදේශයේ පදිංචි වයස අවුරුදු 70ක පිරිමි පුද්ගලයෙක්. කොළඹ පෞද්ගලික රෝහලකට ඇතුළත් කිරීමෙන් පසු ඔහු මිය ගියා. කොරෝනා ආසාදනය වීමත් සමග ඇති වූ නිව්මෝනියා තත්වය මෙම මරණයට හේතුවයි. වයස අවුරුදු 27ක කාන්තාවක්ද කොරෝනා වැළඳීමෙන් මිය ගියා. කොළඹ 15 ප්‍රදේශයේ පදිංචි ඇය කොළඹ ජාතික රෝහලට ඇතුළත් කිරීමෙන් පසු කොරෝනා ආසාදිතයෙකු ලෙස හඳුනා ගැනුණා. අනතුරුව මුල් ඒරියාව මූලික රෝහලට ඇතුළත් කිරීමෙන් පසු එම රෝහලේදී මිය ගියා. කොරෝනා උත්සන්න වූ ඇය අක්මා රෝගී තත්වයකින් පසුබනා. කොරෝනා වැළඳීමෙන් කලුතර පොකුණු විට ප්‍රදේශයේ පදිංචි වයස අවුරුදු 59ක කාන්තාවක්ද ඇයගේ නිවසේදී මිය ගියා. කොරෝනා ආසාදනය වීම නිසා ඇති වූ පපුවේ ආසාදනයක් සහ අදිරුතර පීඩනය මරණයට හේතුවයි. කලුතර හල්තොට ප්‍රදේශයේ පදිංචි 86 හැවිරිදි පිරිමි පුද්ගලයෙකුද කොරෝනා වැළඳීමෙන් මිය ගියා. ඔහු මිය ගොස් ඇත්තේ නිවසේදී. කොරෝනා ආසාදනය වීම නිසා ඇති වූ පපුවේ ආසාදනයක් මරණයට හේතුව බවයි සෞඛ්‍යංශ සඳහන් කර ඇත්තේ. මේ අතර කොරෝනා ආසාදිතව IDH රෝහලේ ප්‍රතිකාර ලැබමින් සිටි ඇහැලියකොඩ ප්‍රදේශයේ පදිංචි මවක සහ ඇයගේ පුතා ඊයේ රාත්‍රී කාලයේ එම රෝහලින් පැන ගොස් තිබුණා. දෙහැවිරිදි පුත්‍රයා ඇහැලියකොඩ ප්‍රදේශයේ නිවසක සිටියදී සොයාගත් බවයි පොලිසිය සඳහන් කළේ. පලා ගිය මව සොයා වැඩිදුරටත් විමර්ශන ක්‍රියාත්මකයි. කොරෝනා වෛරසය ආසාදනය වූ පුද්ගලින්ගේ පළමු සහ දෙවන ආශ්‍රිතයන් 30,000ක් පමණ තවදුරටත් සයන් නිරෝධායනයට ලක් කර තිබෙනවා. මේ අතර දෝහා කටාර් සිට පුද්ගලින් දෙදෙනෙකු ඕස්ට්‍රේලියාවේ සිට 52 දෙනෙකු සහ ජපානයේ සිට පුද්ගලින් 12 දෙනෙකු මෙරටට පැමිණියා. ඔවුන් ත්‍රිවිධ හමුදාව යටතේ පාලනය වන නිරෝධායන මධ්‍යස්ථාන වෙත යොමු කිරීමටයි කටයුතු කෙරුණේ. ඊයේ දිනය තුළ මෙරටදී PCR පරීක්ෂණ 10,356ක් සිදු කළ බව සෞඛ්‍යංශ සඳහන් කළා. එම පරීක්ෂණ තවදුරටත් පුළුල් කිරීමටයි පියවර ගෙන ඇත්තේ. ප්‍රතිදේහ ජනක පරීක්ෂණය අපිට ලැබිච්ච නිසා මේ රෝගීන් හඳුනා ගැනීම යම්කිසි වේගවත් වීමක් ඉදිරියේදී අපිට දකින්න පුළුවන් වෙනවා. මේ රෝග පාලනය මේ තිබුණටත් වඩා වේගවත් වෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි ඒ තත්ත්වය යටතේදී අපි PCR පරීක්ෂණ සිදු කරන ප්‍රමාණය අඩු වීමක් වෙන්නේ නැහැ. ඉලක්කය වෙන්නේ ඉතාමත්ම කෙටි කාලයක් තුළදී PCR පරීක්ෂණ 20,000ක්වත් දිනපතාම කිරීමට හැකි තත්ත්වයක් නිර්මාණය කිරීම. පෑලියකොඩ මත්ස්‍ය වෙළඳ පොළෙන් කොවිඩ් ආසාදිතයන් හමු වීමත් සමග මත්ස්‍ය ආස්වැන්න අලෙවිකර ගැනීමට නොහැකිව තිබූ තත්වය මේ වන විට ක්‍රමයෙන් මගහැර යමින් පවතින බව ව්‍යාපාරිකයන් පවසනවා. මත්ස්‍ය වෙළඳාම යළි ඇරඹී ඇති අතර සෞඛ්‍ය ක්‍රමවේද අනුගමනය කරමින් ජනතාව මසුන් මිලදී ගැනීමට එක්ව සිටින අයුරුද ස්ථාන කිහිපයකදී දැකගත හැකි වුණා. කලුතර ඉත්තෑපාන රෝහලේ ප්‍රතිකාර ලබන කොවිඩ් ආසාදිතයන්ගේ මෙන්ම කාර්ය මණ්ඩලයේද මානසික සුවය වෙනුවෙන් සංගීත වැඩසටහනක් සංවිධානය කර තිබුණේ එම රෝහලේ දිස්ත්‍රික්ක වෛද්‍ය නිලධාරී MS ලියනගේ මහත්මියගේ මෙහෙයවීමෙන්. හෙට සහ අනිත්‍යා යන දෙදින තුල කිසිදු මගීතුම්රයක් දාපණය වන්නේ නැති බව දුම්රිය සාමාන්‍ය අධිකාරී MJD ප්‍රනාන්ත මහතා නිවේදනය කරනවා. මේ අතර හුදකලා ප්‍රදේශවල ජීවත් වන පිරිස් සෞඛ්‍ය උපදෙස් පිළිපදින්නේ ද යන පිළිබඳ සොයා බැලීම සඳහා බුද්ධි මෙහෙයුම් තවදුරටත් ක්‍රියාත්මක බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා පවසනවා. ඊයේ දිනේදී හුදකලා කරන ලද ප්‍රදේශ සම්බන්ධයෙන් විශේෂ බුද්ධි මෙහෙයුමක් ක්‍රියාත්මක කරනු ලැබුවා. විශේෂයෙන් මෙම ප්‍රදේශවල ජනතාව නිරෝධායන රීතීන් වලට ගරු කරමින් බහුතරයක් කටයුතු කරන බව පෙනී ගියා. කෙසේ වෙතත් තවමත් සුළුතරයක් පිරිස නිරෝධායන රීතීන් වලට පටහැනිව සමූහ සහ කණ්ඩායම් වශයෙන් සිටින බවට අනාවරණී වී තිබෙනවා. එම නිසා ඉදිරියේදීත් ඩ්‍රෝන මෙහෙයුම් අකණ්ඩව ක්‍රියාත්මක කිරීමට කටයුතු කරනවා. ඩ්‍රෝන මෙහෙයුම් වලින් මේ වන විට 117 දෙනෙක් පමණ
අත්අඩංගුවට ගෙන තිබෙනවා. මීට අමතරව ඊයේ දිනේදී මුහුණු ආවරණ නොපැළඳීම සහ දුරස්ථභාවය තබා නොගැනීම සම්බන්ධයෙන් 46 දිනක් අත්අඩංගුවට ගෙන තිබෙනවා ලංකාවේ විවිධ ප්‍රදේශවලින්. ආයතන හා කාර්යාලවලද සෞඛ්‍ය රීති නිසි පරිදි ක්‍රියාත්මක කරන්නේද යන පිළිබඳ සොයා බැලීමටද විධිමත් වැඩපිළිවෙලක් ආරම්භ කර තිබෙනවා. යම් කාර්යාලයක් ඒ වගේම ආයතනයක් පවත්වාගෙන යන්නේ නම් ප්‍රධාන වශයෙන්ම කරුණු තුනක් එම ආයතන ප්‍රධාන විසින් සපුරා තිබිය යුතුයි. එම ආයතනයට ඇතුළු වන ස්ථානයේ අත්පිරිසුදු කර ගැනීමට යම් ක්‍රියාමාර්ගයක් ගෙන තිබිය යුතුයි. දෙවැන්න උෂ්ණත්වය පරීක්ෂා කිරීමට ක්‍රමවේදයක් සකස් කර තිබිය යුතුයි. තුන්වැන්න එම ඇතුළු වන ස්ථානයේ අදාළ ලේඛනයක් පවත්වාගෙන යාම අනිවාර්ය වෙනවා. අභ්‍යන්තරයේ දුරස්ථභාවය ආරක්ෂා වන ආකාරයට පිරිස ඇතුළු කර ගැනීමට කටයුතු කළ යුතුයි. මේ සිද්ධාන්ත ක්‍රියාත්මක වන්නේ දැයි සොයා බැලීමට සිවිල් ඇඳුමින් පොලිස් ස්ථාවරය දෙවීමට බලාපොරොත්තු වෙනවා. තරුණ ව්‍යවසායකින් වෙනුවෙන් කියූ ෂොප් දහසක් ව්‍යාපෘතිය අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් ආරම්භ කෙරුණා. රාජ්‍ය වාණිජ විවිධ නීතිගත සංස්ථා පරිශ්‍රයේදී ප්‍රථම කියූ ෂොප් වෙළඳ ස්ථල විවෘත කෙරුණා. තරුණ ව්‍යවසායකින් සඳහා වෙළඳපොළ අවස්ථා නිර්මාණය කිරීම මේ අර්ථයේ සිදුවනවා. ගුණාත්මක භාවයෙන් යුත් රාජ්‍යාංශයේ මෙන්ම මෙරට පෞද්ගලිකාංශයේ නිෂ්පාදකින්ගේ භාණ්ඩ ඍජුවම පාරිභෝගිකයන් වෙත අලෙවි කිරීම මෙම වැඩපිළිවෙලට ඇතුළත්. ව්‍යාපෘතියේ මූලික අදියර යටතේ රට පුරා කියූ ෂොප් දහසක් ආරම්භ කරනවා. අනතුරුව 2024 වන විට දිවයිනේ සෑම ග්‍රාම නිලධාරී කොට්ටාශයක්ම ආවරණය වන පරිදි කියූ ෂොප් 14,000ක් ආරම්භ කිරීම සැලැස්මයි. අමාත්‍ය ආචාර්ය බන්තුල ගුණවර්ධන මහතාගේ සංකල්පයකට අනුවයි මෙය ආරම්භ කෙරුණේ. සෞභාග්‍ය දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශයේ සඳහන් පරිදි අඩුමිලට ප්‍රමිතියෙන්නුත් භාණ්ඩ අලෙවි කිරීම මෙහිදී සිදුවනවා. ක්‍රීඩා අමාත්‍යාංශයේ තරුණ ව්‍යවසායකින් නගා සිටුීමේ වැඩසටහන යටතේ ව්‍යාපෘතියට අවශ්‍ය තරුණ තරුණියන් සොයා දීම සිදු කරනවා. අමාත්‍ය ආචාර්ය බන්තුල ගුණවර්ධන මහතා රචනා කළ ඔබයි දේ විරුවා නැමැති ගීතය ඇතුළත් සංගීත තැටිය අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ජන්මදිනයට සමකාමීව පිරිනැමීමද මෙහිදී සිදු කෙරුණා. අමාත්‍ය නාමල් රාජපක්ෂ රාජ්‍ය අමාත්‍යවරුන් වෙන අජිත් නිවාඩ් කබ්‍රල් හා ලසන්ත අලකේවන් යන මහතුරුන්ද මෙම අවස්ථාවට එක්ව සිටියා. දරුවන් කේ අධ්‍යාපන කටයුතු වලට බාධාවක් එල්ල නොවන පරිදි සෞඛ්‍ය මාර්ගෝපදේශ වලට මුල් තැන දෙමින් පාසල් ජලය විවෘත කරන බව අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා පවසනවා. අද පාර්ලිමේන්තුවේදී යොමු කළ ප්‍රශ්නයකට පිළිතුරු දෙමින් අමාත්‍යවරයා මේ බව පැවසුවා. අයවැය විවාදය අදත් පාර්ලිමේන්තුවේදී පැවැත්වෙනවා. අපි දන්නවා අපේ රටේ 43 ලක්ෂයක දරුවෝ ඉගෙනුම ලබන පාසල් සංඛ්‍යාවක් තිබෙනවා. ඔතුමාලා තාම ඉදුවල් පොතවරුන්ගේ පුරප්පාඩු පිරවීම සඳහා කටයුතු කිරීම සිද්ධ කරලා නැහැ. නමුත් අපට ආරංචිය හැටියට මේ අවදානම් තත්ත්වයේ තිබේදී පාසල් විවෘත කරමින් අපේ රටේ අනාගතය අනතුරක දමනවා කියන කාරණේ තමයි මේ ඉදුවල් ප්‍රමුඛ රටේම කතාබහට ලක්ෂා කරව හැමතුණි අපි ඉල්ලීමක් කරනවා. මේ පාසල් පද්ධතීන් විවෘත කිරීමේදී විවිධ පාසුකම් ලබා දෙන්න කටයුතු කරන්න. හිතුවක්කාර විදිහට අත්නොමතික විදිහට ගන්න తీරණ නෙවෙයි අපේ විදුහල්පතිවරුන්ට ජ්‍යෙෂ්ඨ ගුරුවරුන්ට කතා කරලා තිබෙනවා. ඒ වගේම වෛද්‍ය ක්ෂේත්‍රයේ විශේෂඥයන් සමග කතා කරලා ඒ සියලු දෙනාගේම අදහස් සැලකීමට භාජනය කළා තමයි අපි තීරණ අරන් තියන්නේ. මම කියන්න කැමතියි මේ රටේ ජාතික පාසල් 373ක් තියෙනවා. 278කටම යහපාලන රජය විදුහල්පතිවරුන් පත් කළා තිබුණේ නැහැ. ඉතින් පාසල කොහොමද සංවර්ධනය කරන්නේ විදුහල්පතිවරයෙක් නැතිව? ඒතකොට අපි බාරගත්තන් පස්සේ වහම අපි වැඩ කටයුතු කළා 108කට විදුහල්පතිවරුන් පත් කරන්න. ඒතකොට ඉතිරි වෙලා තිබුණේ 170. ඒතකොට ඒ 170ට අපි ආයදුම් පත්‍ර කැඳවලා තියෙනවා. ඒවා අපේ අමාත්‍යාංශයේ වෙබ් අඩවියේ ප්‍රකාශ කරලා තියෙනවා. ලකුණු දෙන ක්‍රමයක් ඉතාමත් විනිවිද ක්‍රමයක්. ඒ ක්‍රමය පිළිබඳ විස්තරات අධ්‍යාපන අමාත්‍යාංශයේ වෙබ් අඩවියේ පළ කරලා තියෙනවා. මේ අපිට දායාද වෙච්ච ප්‍රශ්න ගොඩක්. අපේ ආණ්ඩුව කාලේ විදුහල්පතිවරු සියලු දෙනාම විභාගයකින් දේශපාලන මැදිහත්වීමකින් නෙවෙයි පළාත් අමාත්‍යාංශයට යවුව බඳවා ගැනීම කරන්න. හැබැයි ජාතික පාසල් අධ්‍යක්ෂකවරුන් පළාත්වල ඉන්න ඒ දේශපාලන අතපෙවීම් එක්කේ ගුරුවරු බඳවගත්තේ නැහැ කියන චෝදනාව දිගින් දිගටම එදා අපේ ආණ්ඩු කාලේ අපි කතා කරා ගරුවෙමත්. මම කිව්වේ දැන් විදුහල්පතිවරු පත් කරලත් නැති ඉස්කෝල තියෙද්දි නැවත ඉස්කෝල විවෘත කිරීමේදී කාරණේ කියන එක මේකට සම්බන්ධ කරේ ඒ නිසා. සර් ගරුවෙමත්තුනි අපි දන්නවා ඉගෙන ගන්න දරුවන්ට අනාගතයේ මේ වසංගතය තුළ තවත් රැල්ලක් නිර්මාණය කිරීම වගකීම ආවොත් ඒ දි චෝදනා කරන්න මේ ඉගෙන ගන්න දරුවන්ටද ඔබේ ආණ්ඩුව කියලා මම අහන්න කාරිතුවා. විශේෂයෙන් දරුවන්ට
ඇඟිල්ල දික් කරන්න උත්සාහයක් නැහැ. මේ රට වෙනුවෙන් මේ සියලුම සාධක සැලකීමට භාජනය කළා. ඒ දරුවන්ගේ සෞඛ්‍ය සුරක්ෂිතභාවය හා දරුවන්ගේ අනාගතය. අනාගතය සම්බන්ධයෙන් අධ්‍යාපනය කොහොමද සපයා දෙන්නේ කියන මේ සියල්ලක්ම සැලකීමට භාජනය කළා තමයි තුලනාත්මක තීරණයක් අපි ගත්තේ. ආණ්ඩුවක් හැටියට. බෙකාවුත් 1500ක අමතර විදුලියක් ජාතික විදුලි බල පද්ධතියට ඉදිරියේදී එක්කිරීමට හැකියාව පවතින බව රාජ්‍ය අමාත්‍ය දුමින්ද දිසානායක මහතා පවසනවා. මෙවර අයවැය ගැන කතා කරනවා පිටාම සතුටු වෙනවා අපේ අමාත්‍යංශය සම්බන්ධව අධික ජනාධිපතිතුමා අපට මේ අමාත්‍යංශය වෙනම අමාත්‍යංශයක් බවට පත් කරලා අමාත්‍යවරු විදිහට තනතුරු ලබා දුන්නට පස්සේ අපිට යම් ඉලක්කයන් ලබා දීලා තියෙනවා. එතනදී මම හිතන්නේ දුප්පත් පවුල් ලක්ෂයක් වෙනුවෙන් නොමිලේ විදුලිය ලබා දෙන්නත් එයාට අමතර ආදායමක් විදිහට විදුලි නිෂ්පාදකයෙක් විදිහට ව්‍යාපාරිකයෙක් බවට පත් කරන්නත් පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම ගමට බලාගාරයක් යටතේ ව්‍යාපාරිකයන් 10000ක් ශක්තිමත් කරන්නත් ඒ වගේම ගමේ ව්‍යාපාරිකයෙක් නිර්මාණය කරන්නත් निष्पादन देशीय व्यापार विशेष සෝලා ව්‍යාපාරිකයන් සඳහා වෙනදට තිබුණට වඩා විශාල රැකියා ප්‍රමාණයක් ඇති කරමින් වෙළඳපළ එයාගේ අවශ්‍යතාවයන් ඒ වගේ ව්‍යාපාරික සංවර්ධනය අපි ඉදිරි කාල තුල කරන්න බලාපොරොත්තු වෙනවා. අපවත් වී වදාළේ ශ්‍රී ලංකා රාමණ්ඩේ නිකායේ මහා නායක අකමහා පඬිත අතිපූජ්‍ය නාපානේ පේමසිරි ස්වාමීන් වහන්සේ හුදී ජනයාගේ ආධ්‍යාත්මික සුවය සලසමින් ඔවුන්ගේ සමාජීය ගැටලු හඳුනාගෙන ඊට පිළියම් යෙදීමට කැප වූ සංඝ පීතෘවරයන් වහන්සේ නමක බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා පෙන්වා දෙනවා. ශෝක පණිවිඩයක් නිකුත් කරමිනුයි ජනාධිපතිතුමා මේ බව සඳහන් කර ඇතේ. අපවත් වී වදාළ අතිපූජ්‍ය නාපාන පේමසිරි නාහිමියන් ස්වකීය පැවිදි ජීවිතය කරුණා පෙරදරිව ජනතා සුබසිතට කැප කළ මහා සංගරුවනක් බවයි ජනාධිපතිතුමා මෙම ශෝක පණිවිඩයෙන් පෙන්වා දෙන්නේ. බුද්ධ ශාසනයේ අභිවෘද්ධිය වෙනුවෙන් මහා නාහිමියන් අපරිමිත කැපකිරීම කළ බවත් දෙස් විදෙස්හි ගෞරවාදරයට හා සම්මානයට පවා උන්වහන්සේ පාත්‍ර වූ බවත් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා එම ශෝක පණිවිඩයෙන් අවධාරණය කර තිබෙනවා. බුරුම රාජ්‍ය පිරිනැමු අග්ගමහ පඬිත ගෞරව සම්මානෙන් පිදුම් ලැබූ නාහිමියන් ඒ සියලු දේ මෙත්සිතින් දරාගෙන අල්පේච්ඡ ජීවිතෙම අර්ථවත් කළ බවයි එහි තවදුරටත් සඳහන් වන්නේ. ආගමික හා ශාසනික වශයෙන් වූ රාජ්‍ය ප්‍රතිපත්ති සම්පාදනයේදී අතිපූජ්‍ය නාපාන පේමසිරි නාහිමියන්ගේ සමීප ඇසුරෙන් ලැබූ අනුශාසනා ඉවහල් වූ බව සිහිපත් කරන ජනාධිපතිතුමා අපවත් වී වදාළ මහා නාහිමියන්ට නිවන් සුව ප්‍රාර්ථනා කරනවා. මේ අතර මහා නාහිමියන්ගේ ශ්‍රී දේහයට අවසන් ගෞරව දැක්වීම සඳහා මෙවැනි විටත් සදහැවතුන් දේහය තැන්පත් කර ඇති මැණික්හින්න හිරිකඩුව විද්‍යාසාගර පිරිවෙන වෙත පැමිණීම සිටින බව එහි සිටින අපනියෝජිත චරිත දනංචේ පවසනවා. අපේ මහානායක හම්දුරන් වහන්සේට අවසන් ගෞරව දක්වන්නට විශාල පිරිසක් පැමිණෙමින් ඉන්නවා. ඒ අවස්ථාවේ අපිට මුණ ගැහෙනවා ශ්‍රී ලංකා රාමංජ මහානිකායේ දක්ෂිණ ලංකාවේ මහා සංඝනායක දුරන්දර අපේ ඕමල්පේ සෝබිත හම්දුරන් වහන්සේ. අපේ හම්දුරනේ අපි කැමැති ඔබ වහන්සේගෙන් දැනගන්නට ඒ මහානායක හම්දුරන් වහන්සේ ඒ අපවත් වීම සාශනික වශයෙන් ශ්‍රී ලාංකික වශයෙන් අපිට කොයි වගේ බලපෑමක්ද තියෙන්නේ අපේ හම්දුරනේ. මේ අවස්ථාවේ අපිට රටට ජනතාවට ඉතාමත් වැදගත් වෙන්නේ කොරෝනා වෛරසයේ වැනි අර්බුදයකින් ගැලවෙන්න අත්මිදෙන්න අනුගමනය කළ යුතු ශික්ෂාකාමී බව විනය විනය හා ශික්ෂාකාමී බව ගැන කතා කරනකොට අපවත්ියෝ දාලා නාපාන පේමසිරි මාහිමියන් වහන්සේ අග්‍රගන්‍යයි. අන්න එවන් උත්තරීතර විනය ශික්ෂා පිළිබඳ ආදර්ශයක් දුන් මහානායක මාහිමියන් වහන්සේ නමක් තමයි අපෙන් ගිලිහුණේ අපෙන් වෙන්ුණේ. අපි උන්වහන්සේට සදා ණය ගැති උන්වහන්සේගේ ජීවන අත්දැකීම් අපට පාඩමක් වෙලා තියෙනවා. අපි මේ ජීවන අත්දැකීම පාඩමක් කොටගෙන මේ කොරෝනා වෛරසය වැනි තත්ත්වයන් ගෙනුත් අත්බිඳින්න උත්සාහ ගමු. ඒක තමයි ජාතියට අපි ලබා ගන්නා පණිවිඩය. අපවත් යෝදාලා නාපාන පේමසිරි මාහිමියන් වහන්සේ සංඝ රාජයේ කැටියට ගත කරපු සංඝ පිතෘන් උන්වහන්සේ නමක් උන්වහන්සේ නිකාය ભેදයක් නෙවෙයි ඇත්තෙම සියලුම භික්ෂුන් වහන්සේලා විසින් ගෞරවයෙන් සලකපු ගරු කරපු මහානායක මාහිමියන් වහන්සේ. කොරෝනා වසංගතයේ ව්‍යාප්තියත් සමග විවිධ දුෂ්කරතාවයන්ට මුහුණ දී සිටින අපේම සහෝදර ජනතාවට සහන සලසමින් ස්වාධීන රූපවාහිනී මනුෂ්‍යත්වයේ සත්කාරය තවදුරටත් අඛණ්ඩව ක්‍රියාත්මකයි.
තුන්සියා හයසී එක සිංහ සමාජය මේ සඳහා ස්වාධීන රූපවාහිනිය සමගින් අත්වැල් බැඳගනිමින් සිටිනවා. අද දිනේ මනුෂ්‍යත්වයේ සත්කාරය ක්‍රියාවට නැංවෙන්නේ පිළිමතලාව ප්‍රදේශයේ කේන්ද්‍ර කරගනිමින්. ඒ පිළිබඳ තොරතුරු ගෙනෙන අප නියෝජිත චමිත් විධානකමගේ. ඔබේ ප්‍රදේශයට අයිටීන් මනුෂ්‍යත්ව සත්කාරය ඇවිල්ලා තිබෙන්නේ ඔබේ සිංහ සමාජය නැත්නම් ප්‍රදේශයේ කෙනෙක් විදියට. අද දවසේ අයිටීන් මනුෂ්‍යත්ව සත්කාරය සිංහ සමාජයත් එක්ක දිස්ත්‍රික් 381 සිංහ දිස්ත්‍රික් සමගින් අත්වල් බැඳ ගැනීම පිළිබඳව මම කැමතියි ඔබතුමන්ගේ අදහස දැනගන්න. අයිටීන් මාධ්‍ය ජාලයට මම බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. මේම දෙවනි කොවිඩ් රැල්ල පටන්ගත් මොහොතේ සිට දිස්ත්‍රික් සිංහ 381ත් එක්ක අපි අත්වල් බැඳගත්තා. මොකද එහි ගරු සභාපති සුදත් රෝහණ මෙතුමත් අයිටීන් මාධ්‍ය ජාලයේ මේ කරන මෙහෙවර මනුෂ්‍යත්ව සත්කාරය සම්බන්ධව ඉතාමත් අද ආඩම්බර වෙනවා. මගේ බිහිවුණු සිංහ සමාජයේ පිළිමතලා සිංහ සමාජ මගේ ගමට ඇවිදිලා අයිටීන් මාධ්‍ය ජාලයේ මේ කරන මෙහෙවර මනුෂ්‍යත්ව සත්කාරය සම්බන්ධව බෙවින් සුති ඔබතුමන්ට. ඉතින් අපි අද දවසේ පිළිමතලාවෙන් මේ කටයුතු ආරම්භ කරා. තවත් ස්ථානයකට අපි යන්න සූදානම් මේ විශේෂයෙන් මේ ආධාර තොග බෙදා දීම සඳහා මහනුවර ප්‍රදේශයේ. ඉතින් ඒ ස්ථානයේ ඉඳලත් අපි මේ ආකාරයෙන් මේ මනුෂ්‍යත්වයේ සත්කාරය තවත් තොරතුරු තවත් ස්ථානයක ඉඳලා කියන්න සූදානම් අයිටීන් ප්‍රවෘත්ති තුලින්. ලංකා බැංකුවේ පළවත් ශාඛාව නව ගොඩනැගිල්ලක් වෙත රැගෙන යාමට පියවර ගෙනුණා. ගනුදෙනුකරුවන්ට කාර්යක්ෂම සේවාවක් ලබා දීමේ අරමුණෙන් පහසුකම් සහිත නව ගොඩනැගිල්ලක් වෙත එම ශාඛාව රැගෙන යාමට කටයුතු කරන අතර එමගින් සේවා රසක් පුළුල් ලෙස ලබා දීම ලංකා බැංකුවේ අරමුණයි. ශාඛාවේ කටයුතු ආරම්භ කිරීම සිදු වුණේ ලංකා බැංකුවේ නියෝජ්‍ය මහකළමනාකරු විකුණුම් හා හැසිරවීම් HPL සිල්වා සහකාර මහකළමනාකරු බස්නාහිර පළාත දකුණ WKLBN සමන්ති පළවත් ශාඛා කළමනාකාරිනී සන්ධ්‍යා රත්නායක යන මහත්ම මහත්මීන්ගේ ප්‍රධානත්වයෙන්. ඒත් සමගින් අපගේ මධ්‍යහන ප්‍රවෘත්ති විකාශය නිමාවට පත්වනවා. යලිතමොමු පැයෙන් පැය ප්‍රවෘත්ති විකාශය සමගින් ඔබට සුබ දවසක්.